පෙම්වතියගේ නිරුවත් ඡායාරූප ඇයගේ නිවසේ ගේට්ටුවේ එල්ලූ එක්ස් බොයිෆ්‍රෙන්ඩ්. මාර බල්ලෝ ඉන්නේ. මං මචං මේක බලලා තියෙනවා කලින්, කමක් නෑ ආයෙ බලමු මේක ආත. පෙම්වතියගේ පියා අඬනවා හොඳටම. I still love you. නිදා ගන්නත් බයයි. අපි තාම නිදාගන්නේ බයයි. අපි තාම නිදාගන්නේ බයයි. පාන්දර 3 විතර වෙනකම් මං ජනේලෙ දිහා බලාගෙන ඉන්නවා. අපේ මහත්තයා ඊයේ ග්‍රීල් හිටන් ගැහුවා බය වැඩිකමට. ඒ මොකද්ද මේ? අයියෝ පෙම්වතී වත්මන් පෙම්වතා. ගේට්ටුව ඉස්සරහ ජනේලෙ උන් ගාන හොඳටම ඈ. චුකනෝ බල්ලා.